හයි හයි කොහොමද? මම මේ අද පෙන්වන්න ආවේ අපේ අලුත්ම 10,000 ෆ්‍රී ඩෙලිවරි පැකේජ් එකේ පැකින් වීඩියෝ එක. මේ පැකේජ් එකේ පීසස් තියෙනවා 135ක්, ඩෙලිවරි එක ෆ්‍රී, කිලෝ දෙකකට ආසන්න පැකේජ් එකක්. මෙන්න මේ සුදු පාට බොක්ස් එකේ ලස්සනට පැක් වෙලා, පැක් වෙන විදිහ පෙන්වන්නම්. ඊට පස්සේ මේ වගේ ආරක්ෂිතව සෙලෝපේන් රැපින් එකක් දාලා ඔයාලගේ ඩීටේල් ටික ලියලා අපේ ස්ලිප් එක, ඊට පස්සේ කුරියර් ස්ටිකර්ස්, SR number එක දීලා මේ විදිහට තමයි ඔයාලගේ ගෙදරට යන්නේ. මේ පැකේජ් එකේ වේපර්ස් කියන අයිටම් මුකුත් නෑ. වේපර්ස් කියලා කියනවා නම් කියන්න තියෙන්නේ මෙන්න මෙයාට. කිට්කැට් කියන්නේ ලංකාවේ ඉන්න ගොඩාක් අය ෆොරින් චොක්ලට් එකක් කිව්ව ගමන් මුලින්ම අඳුරගන්න ප්‍රොඩක්ට් එකක් තමයි කිට්කැට්. කිට්කැට් එකේ රටවල් ගොඩක් තියෙනවා. මේ තියෙන්නේ ඉන්දියන්. මේ පීසස් දෙකක් තියෙනවා මේ පැකේජ් එකේ. 2026 ජුනි. මේකෙන් පීසස් දෙකක් තියෙනවා. ඔයාලට අපෙන් ඕඩර්ස් දාද්දි කිට්කැට් ඕනේ මොන රටෙන්ද කියලා කියන්න. මේ දවස් ටිකේ ඩුබායි එක ස්ටොක් නැහැ. UK තියෙනවා, සිංගප්පූර් තියෙනවා. බඩු පැක් එකක් තියෙනවා පීසස් 20යි. ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් එකෙන් තමයි මේ පැකේජ් එක ගන්න හම්බෙන්නේ. 2026 12 වෙනි මාසේ තමයි එක්ස්පයර් තියෙන්නේ. ෆෝචුනා තියෙනවා පීසස් 10ක් මේ පැකේජ් එකේ. මේ තියෙන්නේ වැනිලා ෆ්ලේවර් එක. මේක වේපර්ස් නෙමෙයි, ක්‍රිස්පි රෝල් එකක්. හරිම රස ක්‍රිස්පි රෝල් එකක්. ඇතුලේ තියෙන්නේ වැනිලා ෆ්ලේවර් එකයි චොක්ලට් ෆ්ලේවර් එකයි ෆිල් කරලා. මේ දෙකම එක්ස්පයර් වෙන්නේ 2028 පළවෙනි මාසේ 4. මේ පැකේජ් එකේ බ්‍රෑන්ඩඩ් අයිටම් විදිහට ස්නිකර්ස් මාස් ට්වික්ස් තියෙනවා. මේ අයිටම් 2026 පස්වෙනි මාසේ 10, 2026 හත්වෙනි මාසේ 5, 2026 අටවෙනි මාසේ 16. මේ ඔක්කොම මේ අයිටම් වල හොඳ ලොකු පීසස් එක ග්‍රෑම් 50 ආසන්න තියෙන, ග්‍රෑම් 50 51 ආසන්න තියෙන පීසස් මේ ඔක්කොම නිෂ්පාදනය වෙලා තියෙන්නේ නෙදර්ලන්ඩ් වල. මේ තියෙන්නේ ටර්කි ප්‍රොඩක්ට්. මේ පැකේජ් එකේ ටර්කි වලින් නිෂ්පාදනය කරලා තියෙන අයිටම් පහක් තියෙනවා. වර්ග පහක්. මියෝ එකෙන් 10ක්, ටොරෙන් වයිට් එකෙන් පීසස් එකක්, මේක ග්‍රෑම් 50 චොක්ලට් එකක්, කොෆි ෆ්ලේවර් එකෙන් එකක්, ඊට පස්සේ වොන්ඩර්ෆුල් එකෙන් තුනක්, රොකෝ එකෙන් තුනක් විදිහට. මේ වල එක්ස්පයර් ඩේට් තියෙන්නේ 2027 හතරවෙනි මාසේ, 2027 හතරවෙනි මාසේ 25, 2027 හතරවෙනි මාසේ 10, 2027 හතරවෙනි මාසේ 8, නවය, සෝරි, 2027 දෙවෙනි මාසේ 26. එහෙම් පිටින්ම අවුරුද්දක් තියෙනවා මේවල එක්ස්පයර් ඩේට් එක. මේ තියෙන්නේ වෙල්විටෝ. මේක ටොෆි එකක්, මල්ටි ෆෘට් තියෙන්නේ. ඒ කියන්නේ එක එක ජාතිය ෆෘට්ස් වලින් පීසස් 20ක් තියෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ ඔයාලා හැමෝම කැමති චොක්ලට් මිනි, මේක ටොෆි එකක් නෙමෙයි, චොක්ලට් ටොෆි එකක්. මේකෙන් පීසස් 30ක් තියෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ කුවේට් වල නිෂ්පාදනය කරන ටොෆි එකක්. මං අනිත් වීඩියෝ එකේ පෙන්නලා තියෙනවා ටොෆි එක ගලවලම. මේක ක්‍රීමි ටොෆි එකක්. කටේම දිය වෙන විදිහේ. ඒකෙන් තියෙනවා පීසස් 30ක්. මේ විදිහට සේෆ්ටි වගේම බොක්ස් එක ඇරලා බැලුවම මෙන්න මේ විදිහට ලස්සනට පේන්න තමයි චොක්ලට් ටික ලෑස්ති කරලා තියෙන්නේ. මොකද මේ පැකේජ් එක ඔයාලා ගොඩාක් දුරට යවන්නේ පිටරට ඉඳන් ඉන්න අම්මලා තාත්තලා හරි ආදරෙන් දුවලා පුතාලටනේ. ඉතින් එයාලා ගොඩක් ආසයි මේ වගේ ගොඩාක් වර්ග චුට්ට චුට්ට හැමදාම කන්න තියෙනවට. ඉතින් ඒ විදිහ බලලා තමයි ඔයාලගේ අවශ්‍යතාවයට සරිලන පැකේජ් තමයි අපි ලෑස්ති කරන්නේ. මේ වගේ ඕඩර් එකක් දාගන්න ඕනි නම් 076 20 26 983 කියන WhatsApp number එකට වොයිස් මැසේජ් එකක් මැසේජ් එකක් දාන්න, කෝල් ගන්න එපා. කෝල් ගත්තම ඔයාලට කේන්ති යනවා. අපිටත් හරිම අමාරුයි වැඩ ටික කරගන්න. කෝල් ගන්න නැතුව එක මැසේජ් එකක් දාලා වැඩ ටික කතා කරගන්න පුළුවන් හරිම පහසුයි.